අයිබන් වල හැමෝටම ඉතින් අද අපි බලමු සංවේදනා කියන සෝන් එකේ ඉන්ට්‍රෝ එක සහ මැද තියෙන ගිටාර් සෝලෝ එක කොහොමද ගන්න කියලා. හරි. හරි මුලින්ම ඉන්ට්‍රෝ එක බලමු. ඔක තමයි මුල් කැල්ල. මිඩල් ෆින්ගර් එක තියාගන්න දෙවෙනි ස්ට්‍රින්ග් එකේ පස්වෙනි ෆ්‍රෙට් එකට. ප්ලේ කරන්න ස්ලයිඩ් කරන්න හත්වෙනි ෆ්‍රෙට් එකට. ඊට පස්සේ ආපහු පස්වෙනි ෆ්‍රෙට් එක 4 5. ඊට පස්සේ 4 5 ආයෙත් ප්ලේ කරලා ස්ලයිඩ් කරන්න 4 5 4 5. හරි ඒ ටික විතරයි. ඊට පස්සේ මේක අහද්දී නිකන් පොඩ්ඩක් තද කරලා ගන්න. සිංගල් කොයිල් එකකින් ගහනවා නම් වඩා හොඳයි. මොකද සිංගල් කොයිල් එකෙන් තමයි පොඩ්ඩක් රහ සවුන්ඩ් එකක් එන්නේ මේ සෝලෝ එකට මේ ඇකොස්ටික් එකේ ඉන්නේ ගහන්න. ඒක ඇල්ල ගන්න ඉන්ඩෙක්ස් ස්ට්‍රින්ග් එක තියාගන්න දෙවෙනි ස්ට්‍රින්ග් එකේ හතරවෙනි ෆ්‍රෙට් එකට. ප්ලේ කරා හැමරෝන් එකක් පහට පුල් ඔෆ් එකක්. ඊට පස්සේ තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 6. තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 4. ඊට පස්සේ තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 6 4 හතරවෙනි ස්ට්‍රින්ග් එකේ 6. තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 3. ඊළඟට ඒ ගානේ හතරවෙනි ස්ට්‍රින්ග් එකේ 6 5 6 තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 3 තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 4 6 දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 4 5. ආයෙත් කලින් පාර්ට් එකම ආයතර කලින් පාර්ට් එකම යන්නේ පොඩි කෑල්ලක් කැඩෙනවා. මෙන්න මේ කෑල්ල. ඔන්න බලන්න. මේමයි මේක ඔරිජිනල් එකේ ඇත්තටම වෙන ගිටාර් එකකින් ගන්න. කියන්නේ ගිටාර්ස් එකවර නෙමෙයි ගහලා තියෙන්නේ. ඉතින් මම පොඩි කෑල්ලක් හදාගත්තා. කියලා කෑල්ලක් හදාගත්තා. ඉතින් ඒක ලස්සනයි. අපි ඒකත් ගමු. සුලගිල්ල තියාගන්න යටම ස්ට්‍රින්ග් එකේ 7 down up off එකකින් පටන් ගන්න. හරිද? down up down 4ක් ගන්නවා down up down up. ඊට පස්සේ 6 වෙනි ෆ්‍රෙට් එක අපව 7 වෙනි ෆ්‍රෙට් එක. හරි ඒක එක නෝට් එකක් වෙනස් වෙනවා. කියලා මෙතෙන්ට එනවා. හතරවෙනි යටම ස්ට්‍රින්ග් එකේ හතරවෙනි ෆ්‍රෙට් එක. හරි ඊට පස්සේ අන්තිම කෑල්ල. ඒක හරිය කලින් ගහපු විදිහම. ඊට පස්සේ අවසාන කෑල්ල. ඒක ගන්න ඉන්ඩෙක්ස් ස්ට්‍රින්ග් එක තියාගන්න යටම ස්ට්‍රින්ග් එකේ 6ට හැමරෝන් එක 4 පුල් ඔෆ් එක 5ට. ඊට පස්සේ දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 7 නෙමෙයි ඊට පස්සේ දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 9 යටම ස්ට්‍රින්ග් එකේ 6 ඊට පස්සේ දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 8 9 ආය පාරක් 8 ඊට පස්සේ හතරවෙනි තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 9 8. ඕක තමයි ඉන්ට්‍රෝ එක. ස්ලෝ එකේ ගන්න.
හරි. ඒක මම එක වැරදි නෝට් එකක් ගැහුවා. කියලා ගැහුවා. ඒක නෙමෙයි. දෙකම හරි වගේ. හරි. තේරුණාද? ඊළඟට අපි බලමු මේකේ සෝලෝ පාර්ට් එක. හරි. ඒක ඇල්ල. පටන් ගන්න මෙහෙමයි. මට මේ පටන් ගන්න නෝට් එක හැම වෙලේම අමතක වෙනවා. හරිද? මම කරන්නේ ඒකට C sharp minor එකක් අල්ලනවා. C sharp minor එකේ තුන්වෙනි ඇඟිල්ල තියෙන්නේ. ඒ කියන්නේ හතරවෙනි string එකේ 6 වෙනි fret එක. එතෙන් index string එක තියලා පටන් ගන්න. මම fret numbers කියන්නේ ඇඟිලි කියන්නේ නැතුව වෙලා යන හින්දා. හතරවෙනි string එකේ 6 8 9 තුන්වෙනි string එකේ 6. ස්ලයිඩ් කරන්න 8ට. ඊට පස්සේ down up කියලා ගන්න. ඊට පස්සේ ආය පාරක් තුන්වෙනි string එකේ 8 හතරවෙනි string එකේ 11. ඊට පස්සේ තුන්වෙනි string එකේ 8 ඊට පස්සේ තුන්වෙනි string එකේ 9 දෙපාරක්. ඊට පස්සේ සුලංගිල්ලෙන් තුන්වෙනි string එකේ 11 8 9 11. ඊට පස්සේ ආපහු 8 නෙමෙයි 9. ඊට පස්සේ ඉන්ඩෙක්ස් ස්විංග් එක තියාගෙන තුන්වෙනි ස්විංග් එකේ 8ට පික් කරන්න, හැමර් ඔන් කරන්න, පුල් ඔෆ් කරන්න. හතරවෙනි ස්විංග් එකේ 11. ආය බාරක් තුන්වෙනි ස්විංග් එකේ 7 නෙමෙයි 8. ඊට පස්සේ හතරවෙනි ස්විංග් එකේ 9 11 දෙපාරක්. ඒකල විතරක් ඔක්කොම ගහලා පෙන්නන්න. ඊට පස්සේ ඒකල ඉන්ඩෙක්ස් ස්විංග් එක හතරවෙනි ස්විංග් එකේ 8 ප්ලේ කරා, හැමර් ඔන් කරා, පුල් ඔෆ් කරා 9ට. ඊට සුලගිල්ලෙන් පස්වෙනි ස්විංග් එකේ 11 9. ආය පාරක් 11. හතරවෙනි ස්විංග් එකේ 8 9 11. තුන්වෙනි ස්විංග් එකේ 8 9 ආය පාරක් 8 9 11. හරිද? 8 9 11 8 9 11. දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 9 11 ඊට පස්සේ 12 ඊට පස්සේ 11 ඉඳන් 12ට හැමර් ඔන් එකක් ගහලා පුල් ඔෆ් එකක් ගහලා ආයෙ 9. ආපහු 11 9 ආපහු දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 8. හරි මම ඒක ස්ලෝ එකේ ගහන්න මට ෆ්‍රෙඩ් නම්බර්ස් කියද වැරදුනත් දන්නේ නැහැ කියලා හිතනවා. ඉතින් මම ස්ලෝ එකේ පාරක් ගහලා පෙන්නන්න. ඊළඟට ඉන්ඩෙක්ස් ස්විංග් එක තියාගන්න දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 8ට. ඊට පස්සේ 8 9 11 12. යටම ස්ට්‍රින්ග් එකේ 9 ඉඳන් 11ට ස්ලයිඩ් කරන්න. ස්ලයිඩ් කරලා ප්ලේ කරන්න පල්ලෙහාට. ඊට පස්සේ ආයෙ ප්ලේ කරලා 12ට එන්න. 12ත් ප්ලේ කරන්න. ඊට පස්සේ 12 ප්ලේ කරලා ආයෙ එන්න 9ට. ආපහු ප්ලේ කරලා 11ට එන්න. ඊට පස්සේ 11 ප්ලේ කරලා ආයෙ දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 12. ඊට පස්සේ
මිඩල් ෆින්ගර් එක තියාගන්න දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 12ට හැමර් ඔන් එක කරන්න සුලගිල්ලෙන් 14ට පුල් ඔෆ් එක කරන්න 12ට. ඊට පස්සේ 11යි 12යිත් ඒකම කරන්න. ඊළඟ කෑල්ල දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 9 11 තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 11 දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 9. ඊට පස්සේ තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 9 8. හරිද? හරි. ඒක ඇල ඔක්කොම ගාලා පෙන්නන්න. ඊට පස්සේ ඒ ගානේ ඉන්ඩෙක්ස් ෆින්ගර් එක තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ තියන්න 8ට. ඊට පස්සේ තුන්වෙනි ස්ට්‍රින්ග් 8 හතරවෙනි ස්ට්‍රින්ග් එකේ 11 9. ඊට පස්සේ හතරවෙනි ස්ට්‍රින්ග් එකේ 11 9 8. ඊට පස්සේ හතරවෙනි ස්ට්‍රින්ග් එකේ 9 8 පස්වෙනි ස්ට්‍රින්ග් එකේ 11. හතරවෙනි ස්ට්‍රින්ග් එකේ 8 පස්වෙනි ස්ට්‍රින්ග් එකේ 11 9. ඔන්න ඊළඟට තමයි ට්‍රාන්සිෂන් එක තියෙන අර ෆින්ගර් පොසිෂන් එක. සුලංගිල්ලෙන් ප්ලේ කරන්න පස්වෙනි ස්ට්‍රින්ග් එකේ 11. ඊට පස්සේ මිඩල් ෆින්ගර් එකෙන් 9. ඊට පස්සේ ආපහු මිඩල් ෆින්ගර් එකෙන් 7. ඊට පස්සේ සුලංගිල්ලෙන් ආපහු පස්වෙනි ස්ට්‍රින්ග් එකේ 9 7 6. ඊට පස්සේ ආපහු 7 6 පස්වෙනි ස්ට්‍රින්ග් එකේ ඊට පස්සේ 6 වෙනි ස්ට්‍රින්ග් එකේ 9. ඉවර කරන්න 6 වෙනි ස්ට්‍රින්ග් එකේ 7. ඔන්න ස්ලෝ එකේ ගහන්න. ඊට පස්සේ සුලංගිල්ලෙන් උඩම ස්ට්‍රින්ග් එකේ 6 වෙනි ස්ට්‍රින්ග් එකේ 9 6 7 9. ඊට පස්සේ පස්වෙනි ස්ට්‍රින්ග් එකේ 6 7 7 ප්ලේ කරලා ස්ලයිඩ් කරන 9ට අපව 6. ඕක තමයි පාර්ට් එක. ඉතින් වීඩියෝ එක හොඳයි නම් channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරන්න, share කරන්න අමතක කරන්න එපා. ජය වේවා.